1977 වර්ෂයේදී ලතින් ඇමරිකාවේ එල් සැල්වදෝරේ අගරාධගුරුතුමා ලෙස පත් වූ ඔස්කාර් රොමේරෝ රථගුරුතුමා මින් පෙර නොවිවිරු අභියෝගයකට මුහුණ දෙනු ලැබුවා. ඒ වර්ෂයේදීම සැල්වදෝරේ පාලනය මිලිටරි ජුන්ටාවක් විසින් දැහැ ගැනීමෙන් අනතුරුව පෙර නොවිවිරු මර්ධනයකට ජනතාව ලක්වීම සමගයි. රජයට විරුද්ධ වන්නන් දේශද්‍රෝහීන් ලෙස හම්බැඩ ගැසූ ආණ්ඩුව දේශ ප්‍රේමියෙකු වීම සඳහා රජයට එරෙහි වන්නන් ඝාතනය කිරීමට ආරාධනා කරනු ලැබුවා. තම ජනතාවගේ පීඩිත අත්දැකීම සමග එක්ව වැඩ කළ කතෝලික පූජකතුමන්ලාටද මෙම අභියෝගයට මුහුණ දීමට සිදුවිය. ඔස්කාර් රොමේරෝ රථගුරුතුමා ජනතාවගේ හඬ බවට පත්වන්නේ ඉතා අවංකව ක්‍රියා කරමින් සිටි පූජකවරුන්ගේ ඝාතන දැකීමෙන් ඇති වූ යථාර්ථ අවබෝධය තුළයි. උන්වහන්සේ එම රජයට ආධාර කරනු ලැබූ ඇමරිකානු රජයට ප්‍රසිද්ධිය අභියෝග කළ අතර පෞද්ගලිකවම ඇමරිකානු ජනාධිපතිවරයාට ලිපි ලියමින් මර්ධනයට සහාය දක්වීමෙන් නවතන ලෙස ඉල්ලා සිටියා. එතුමා එකල මාධ්‍ය මර්ධනය ඉදිරියේදී සභාවේද ජනතාවගේද අභීත හඬ බවට පත්වුවා. මේ රථගුරුතුමා තමන්ගේ ජීවිතය ආරම්භක යුගයේදී රාජ්‍ය සමගද ප්‍රභූන් සමගද එක්ව ගත කළ ජීවිතය වෙනුවට පීඩිතයින් සමග ඔවුන්ගේ අරගලය සමග ගත කරන ජීවිතයක් වෙතට වෙනස් වෙමින් ගෙන ගිය ගමන අවසන් වූයේ දේශප්‍රේමීකු වීම සඳහා වන්නා වූ දේශද්‍රෝහියෙකු ඝාතනය කිරීමේ කොන්ත්‍රාත්තු කොටසක් වශයෙන් රාජ්‍යයේ සහාය ලබන මිලිටරි කණ්ඩායමක් විසින් දිව්‍ය පූජාව පවත්වනු ලබන අතරතුර එතුමා ඝාතනය කරනු ලැබීමේ ඔස්කාර් රොමේරෝ රථගුරුතුමන් ඝාතනය කළ මාර්තු 24 වනදා එක්සත් ජාතීන්ගේ සංවිධානය පීඩනයට පත් වූවන්ගේ මානව හිමිකම් රැක ගැනීම සඳහා වන්නා වූ දිනය බවට පත් කර තිබෙනවා. එම මාර්තු 24 වෙනිදා රොමේරෝ දිනය ශ්‍රී ලංකාව තුළ ප්‍රථම වරට සමරනු ලැබීම වෙනුවෙන් මේ රොමේරෝ ගී අභිනන්දනය එතුමන්ටත් එතුමන් සමග මෙහෙවරේ යෙදුණු සියලු ගිහි පූජක නිර්භීත මිනිසුන් උදෙසා පිදෙන්නා වූ ගීතමය උපහාරයක් වේවා. මර්ධනය නම් තැවෙන පඳුරින් දෙවිඳු හඬ ඇසුනා. අන්ත පීඩිත දනන් මුහුණේ ජේසු වත දුටුවා. පරිසි රජවරු මුහුන් සැඟවූ ඇත්ත හැඳිනුවා. රුටිල්ලෝ හිමි රුධිරෙන් ඔබ බෞතිස්ම ලැබුවා. රුටිල්ලෝ හිමි රුධිරෙන් ඔබ බෞතිස්ම ලැබුවා. සැල්වදෝරේ ඔස්කාර් රොමේරෝ ඉවැසි මුනිදානෝ. අල්තාරෙ මත ප්‍රාණෙ පුදතුන් සැබෑ විරුවානෝ. වාසි මග නොව ජේසු මග වෙත යොමා සිත් අපගේ. අපේ කාලේ මෙහෙවරට ඔබ දිවිය දෙයි නිබානේ. අපේ කාලේ මෙහෙවරට ඔබ දිවිය දෙයි නිබානේ. මිලිටරී උන්නයට නොසැලී පෙරමුණට ආවා. යුක්තියට සා පිපාසාවෙන් මිනිස්කම පේවා. යුක්තියට සා පිපාසාවෙන් මිනිස්කම පේවා. සැල්වදෝරේ ඔස්කාර් රොමේරෝ
දිවැසි මුනිදානෝ අල්තාරෙ මත ප්‍රාණෙ පුදතුන් සැබෑ විරුවානෝ ආසි මග නොව ජේසු මග වෙත යොමා සිත් අපගේ අපේ කාලේ මෙහෙවරට ඔබ දිවිය දෙයි නිබාලේ අපේ කාලේ මෙහෙවරට ඔබ දිවිය දෙයි නිබාලේ දීරය නිදහසේ බීජවේ අදහා මරා දැමුවත් නැගිටිනා හැදහිල්ලෙ බැඳිලා දුබල හදවත වෙලාගෙන සිටි බියෙන් අත්මිදිලා හඬක් නැති වූ වන්ගේ හඬවී දිවැසි හඬ නැගුවා හඬක් නැති වූ වන්ගේ හඬවී දිවැසි හඬ නැගුවා සැල්වදෝරේ ඔස්කාරු බිරු දිවැසි මුනිදානෝ අල්තාරෙ මත ප්‍රාණෙ පුදතුන් සැබෑ විරුවානෝ ආසි මග නොව ජේසු මග වෙත යොමා සිත් අපගේ අපේ කාලේ මෙහෙවරට ඔබ දිවිය දෙයි නිබාලේ අපේ කාලේ මෙහෙවරට ඔබ දිවිය දෙයි නිබාලේ